රත් කුරහන් මල් දෙවුර දරාගෙන රන් පංචායුධ කරේ දමාගෙන මහජන එක්සත් හඬ අපි අරගෙන අපි ආවා අද ඔබව සොයාගෙන. වියරු වැටුණු වල් අලි එලවාගෙන ගින්දර දෙන පන්දම්ද නිවාගෙන අප්පච්චිගේ සෙනෙහස අරගෙන බුලත් ගෙනාවෙමු ඔබව සොයාගෙන. මහ සඟරුවන පාවැඳ අවසර බැතිනි පැමිණි සිටින ගරු කටයුතු අමුත්තනි. සාහිත්‍ය රසැති සුන්දර කලාකරුවනි ජාතික හිතැති හොඳ හිත් ඇති හිතවතුනි. සඟ වෙද ගුරු ගොවි කම්කරු රණවිරු සමග කලාකරුවන් ඔබේ සුමිතුරු මිනිසුන් වෙනුවෙන් රට නිදහස් කෙරු ගුණ සමරනවා රට වෙනුවෙන් ගරු. ජනවාරි 8 වෙනිදායින් පසු මගේ රට අනාථය යම පාලනය බොරුවක් බව සනාථය. අලියෝ නටන හැම පදයම කුජිතය දැන්වත් ඉතින් රට දුන්නොත් විනීතය. යම පාලනයේ යක්කු ඇවිල්ලා මහ බැංකුව මහ දවාලේ ගිල්ලා තව ටික දවසයි ඔහොම ඉඳිල්ලා ඊට පස්සේ වෙන දේ බලපල්ලා. අටවෙනිද මහා විපතක් වුණා. ඒ වෙලාවේ විමල් දිනේෂ් ගම්මන්පිල වාසු ලොකුගේ වැනි ගරු මැතිඳුන්ලා සඟ වෙද ගුරු ගොවි කම්කරු ලිපිකරු කලාකරුවෝ රණවිරුවන්ලා අලි ටික එලවා පන්දම් ගලවා සීනු හලා නිල් කොඩි දාලා හෙට අගමැති වෙන අපේ අප්පච්චිට ඔටුන්න හැදුවා මල් මාලා. මේ යම පාලනේ යක්කු ආටක නාටක වේ පට සුංගන් කොත්තමල්ලි බොන්න දීලා ගැහුවට පොල්ලෙන් අලි නැටි නටවන බටහිර පන්දන් අනවින කොඩි වින භංග කරන්නම්. ඒ විතරක් නෙමෙයි, යම පාලනයේ යමයින් දක්කා පිස්සු නටයි හොර ගොල්ලේ අක්කා කෙරුවත් බාධා අවහිර මක්කා මහින්ද එනවා ජනගඟ එක්කා. සමහර දත් දොස්තරලට හැදුනම පිස්සු විකාර කරනවා රටම හිනැස්සු අලියොයි කොටියොයි නටනා පිස්සු සේරම දන්නවා රටේ මිනිස්සු. අලියොයි කොටියොයි අටවන මල්ටි ගිනි දෙයි අත්තන ගල්ලේ ඇන්ටි හත් දෙයියනේ ඇයි මේ හැටි ගිල්ටි. හැබැයි ඒගොල්ලන්ගේ විසිල් විතරමයි වැඩ නැහැ බල්ටි. රට කොට උඩ තියෙන අලි ටික එලෝගෙන රට ගිනි තියන පන්දම් ටික නිවාගෙන කැඩිලා කුඩුව යන සීනුව හලාගෙන බුලතුත් අරන් අපි එනවා දිනාගෙන. අටවෙනිදා අපේ යුතුකම හරියට ඉටු කළාට පස්සේ පන්දම් වල ගිනි නිවේවි අලින්ගේ දලබිම ඇනේවි සීනුව කුඩු වෙලා යාවි අප්පච්චි රජ කෙරේවි. අතුරු මිතුරු දඹදිව තුරු කළු කපුටෝ සුදු වෙනතුරු පන්දම් නම් කට්ට කදුරු සීනුව කුඩු පට්ට පතුරු මෝල් ගහේ දලු එනතුරු ගැරන්ඩියන්ට අං එනතුරු අලින්ට නම් පැත්ත පළාතක එනු බෑ මිය යනතුරු. ඒ වගේම තමයි දින 100න් මුළු රටම ගිනි තියා රබර් කුරුඳු මිල පහතට හෙළියා තේ දල්ලෙත් මිල අඩු කළ ආලියා වී ගොවියාගේ වී ටිකටත් කෙලියා අලින් එලවන්න සීනු අතු ගාලා දමන්න බුලත් අත ගන්න සිනාසී පෙරමුණට එන්න. මාගේ දයාබර මිතුරනි, මීට මොහොතකට කලින් අතිගරු ජනාධිපතිතුමා ඉදිරියේ විනාඩි 25ක් කවි කියලා මම ආවේ. නමුත් මෙතන කාල වේලාව පිළිබඳ ගැටලුවක් තිබෙනවා. ඔබ සියලු දෙනාට සුබ පතමින් මා ඔබෙන් සමුගන්නයි හදන්නේ. පෙරදිග මහ සාගරයේ බැබලෙන හෙළ අභිමානය ලොවට කියා දෙන ශ්‍රී ලංකා අම්මේ මා ඉපදුන නමෝ නමෝ මාතා අභිවන්දන නමෝ නමෝ මාතා අභිවන්දන. ස්තුතියි. එක්සත් ජනතා නිදහස් සන්ධානයට ජය වේවා. බුලත් කොළයට ජය වේවා. හෙට අගමැති වෙන අපේ අප්පච්චිට ජය වේවා..